welcome back to my YouTube channel. ඔන්න අදත් තව රසම රස රෙසිපි එකක් අරන් ආවා. අදත් බේකින් රෙසිපි එකක් තමයි අද නම් තියෙන්නේ. අද අපි බලමු කිඹුල බනිස් හදන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ ඒකට ඕන ingredients තමයි ඔයාලට පෙන්නන්නේ. මම මේ ingredients මගේ description box එකේ දාලා තියෙනවා. ඔයාලත් හදන අය අනිවාර්යයෙන්ම මගේ description box එක බලලා ඒකෙන් ඕන කරන ප්‍රමාණවල දැනගන්න පුළුවන්. පාම් පිටේ, yeast, butter, කිරි පිටි, ලුණු, සීනි එන්නේ දේවල් තමයි අපිට ඕන වෙන්නේ මද රස්නේ වතුර. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපේ මද රස්නේ උණු වතුර එකට අපේ සීනි ඒ ප්‍රමාණය දාගන්නවා. දාගෙන ඒකටම ඊස්ට් දාගන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි අර සීනි ප්‍රමාණයෙන් ඉස්සෙල්ලා සීනි තේ හැන්දක් තමයි වතුර එකට දාගන්නේ. දාගෙන ඊස්ට් උත් දාගෙන මෙන්න මේ විදිහට කලවම් කරගන්න ඕනේ හොඳට. කලවම් කරගෙන අපි මේක වහලා විනාඩි 10ක් පැත්තකින් තියාගන්න ඕන. ඒක හොඳට පිපිලා එනකන්. හොඳ ඊස්ට් නම් ඕගොල්ලෝ ගත්තේ හොඳට පිපිලා එනවා මේක විනාඩි 10ක් යනකොට. ඊට පස් ඒකෙන් තමයි අපිට දැනගන්න පුළුවන් මේ අපේ ඊස්ට් එක හොඳට පිපෙන එකක්ද හොඳ එකක්ද එහෙම නැත්නම් පරණ ඊස්ට් එකක්ද කියලා දැනගන්න පුළුවන්. සාමාන්‍ය ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් කල්ලිකුත් වෙන දිනේට ළඟ ඊස්ට් පාවිච්චි කරන්න එපා. මොකද එතකොට ඒක වැඩක් නැති වෙනවා. ඒකෙන් අපිට ප්‍රයෝජනයක් ගන්න බෑ. හොඳට පිපෙන්නේ නැහැ. මෙන්න මේ වගේ වහලා අපි තියලා තියමු විනාඩි 10ක්. මේ තියෙන විනාඩි 10කට පස්සේ බලන්න හොඳට මේක පිපිලා තියෙනවා. හොඳට දැන් මේ පේනවනේ. ඉතින් අපිට ඔයගලන්ට පේනවනේ මේක හොඳට පිපිලා තියෙනවා. ඒ කියන්නේ මේ ඊස්ට් එක හොඳයි. හොඳට ඇක්ටිව් වෙච්ච ඊස්ට් එකක්. විනාඩි 10කින් මේ විදිහට හොඳට ඇක්ටිව් වෙලා තියෙනවා නම් ඒක තමයි හොඳ. ඊළඟට බෝල් එකක් අරගෙන අපි ඒකට අපේ අවශ්‍ය කරන පාම් පිටි ටික දාගන්නවා. ඊළඟට ඒ පාම් පිටි එකටම අපි ලුණු තේ හැන්දක ප්‍රමාණයක් දාගන්න ඕනේ. ලුණු ටික දාගෙන ඉවරුණාට පස්සේ අපි කිරි පිටි මේස හැන්දක් දාගන්නවා. කිරි පිටි මේස හැන්දක් දාගෙන ඉවරුණාට පස්සේ අපේ ඉතුරු සීනි ටික දාගන්නවා. මම සීනි ඕන කරන ප්‍රමාණය description එකේ දාලා තියෙනවා. ඒ ප්‍රමාණයෙන් තේ හැන්දක් තමයි අපි ඊස්ට් එකට එකතු කරේ. ඒ ඉතුරු ප්‍රමාණය තමයි අපේ මේ පාම් පිටි එකට දැම්මේ. දාලා මෙන්න මේ විදිහට ස්පැචියුලා එකකින් හොඳට මික්ස් කරගන්න ඕනේ. ඒ ටික ඔක්කොම හොඳට එකතු වෙනකන්. කිරි පිටි දාන්නේ මේ වියානා රෝල් එකේ හොඳ රසක් එන්න. මේ කිඹුලා බනිස් එකට හොඳ කිරි රසකුත් එක්ක හොඳ සොෆ්ට්නස් එකක් එන්න තමයි අපි පාම් මේ මොනවාද කිරි පිටි එකතු කරගන්නේ. ඊළඟට අපේ අර ඊස්ට් මිශ්‍රණය අපි අපේ ඩෝ එකට එකතු කර ගන්නවා. කොම් ටික මෙන්න මේ විදිහට එකතු කර ගන්න ඕනේ. එකතු කරගෙන ස්පැචියුලා එකකින් හොඳට මෙන්න මේ විදිහට මික්ස් කර ගන්න. මික්සි කරගෙන අපිට ඔයගලන්ට මේකේ මේ වෙලාවේදී ඔයගලන්ගේ තියෙනවා නම් මොනවාද තියෙන්නේ අපේ මැෂින් එකක් තියෙනවා නම් ඔයගලන්ට මේ මැෂින් එක යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක ටිකක් හොඳට මේ විදිහට විනාඩි 5ක් විතර මික්ස් කරගෙන අතේ අනාගෙන අපි ඒකට බටර් ටික මෙන්න මේ වෙලාවේදී එකතු කර ගන්නවා. බටර් ටික එකතු කරගෙන හොඳට මේක ඩෝ එක හොඳ සොෆ්ට්නස් එකක් එන විදිහට අනා ගන්න තමයි තියෙන්නේ. අතේ ඕගොල්ලන්ට ඇලෙයි මේ වෙලාවේදී. ගොඩක් ඇලෙන ඩෝ එකක් තමයි මේ වෙලාවේදී තියෙන්නේ. මොකද බටර් ටික එකතු කරගත්තාම හොඳටම ඇනෙනවා. ඕගොල්ලන්ගේ මේ ඕගොල්ලෝ අනන සර්ෆේස් එක ඕගොල්ලෝ අතින් නම් අනන්නේ මේ සර්ෆේස් එක හොඳට ක්ලීන් කරගෙන ඉන්නේ. ඉස්සෙල්ලාම ඕගොල්ලෝ මේකට මැෂින් එකක් යූස් කරනවා නම් ඔයගොල්ලෝ ඒකේ ඩෝ මික්සර් එකේ මික්ස් කරගන්න පුළුවන්. ඒකේ හොඳට දාලා විනාඩි 10ක් විතර මික්සර් එකේ නම් විනාඩි 10ක් විතර මික්ස් කරද්දී හොඳ සොෆ්ට් ඩෝ එකක් එනවා. හැබැයි අතේ අනා ගන්නකොට අතේ ඩෝ එක අනා ගන්නකොට නම් විනාඩි 15ක් 20ක් විතර ඩෝ එක හොඳට නීට් කරන්න ඕන. හොඳට නීට් කරන්න මෙන්න මේ වගේ ඉස්සරහට අදින්න ඕන. ඉස්සරහට මෙන්න මේ වගේ මෙන්න මේ මං කරන විදිහට හොඳට ඩෝ එක ඕගොල්ලෝ අනා ගන්න ඕනේ. ටික වෙලාවක් යනකොට මේ ඔක්කොම අර සර්ෆේස් එකේ ඇලෙන ගතිය, සර්ෆේස් එකේ තියෙන අර බටර් වල ඇලෙන ගතිය සේරම නැති වෙලා සුපර් සොෆ්ට් ඩෝ එකක් එනවා.
ඉතින් අර අතේ අනාගන්න එක නම් ටිකක් අමාරුයි. ඉතින් ඒක නිසා තමයි අපිට මික්සර් එකක් ඕන වෙන්නේ. ඉතින් හැම ගෙදරකම මික්සර් එකක් නැහැනේ. ඉතින් ඒක නිසා මික්සර් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ ගාව අනිවාර්යයෙන්ම මික්සර් එකකින් අනාගන්නම ඕනේ. මික්සර් එකක් පාවිච්චි කරන්න ඔයගොල්ලෝ ගාව නැත්නම් අතේ අනාගන්න පුළුවන්. අර අතින් අනන එක ඉතින් ටිකක් වෙලා යනවා සහ ටිකක් අමාරුයි. ඉතින් මික්සර් එකකින් අනාගන්නවා වගේ නෙමෙයි. ඉතින් හරි අපි එහෙනම් මේක අනාගෙන ඉමු. හරි දැන් මේක මෙන්න මේ විදිහට විනාඩි 15ක් 20ක් විතර යනකොට මේ වගේ සුපර් සොෆ්ට් ඩෝ එකක් ඔයාලට එනවා. මේක ඊට පස්සේ තව ටිකක් ඕගොල්ලන්ට අතට තේරෙනවනේ මේක හොඳට අර සර්ෆේස් එකේ ඇලවෙන්නේ නැහැ. හොඳට මේ විදිහට බෝලයක් කරාම හොඳ බෝලයක් එන ගානට මේක හොඳට ඇනෙනවයි කියලා මේ කියන්නේ හොඳට මේ බෝල එකතු වෙනවයි කියලා ඔයාලට තේරෙද්දි ඕගොල්ලෝ මේක අනන එක නතර කරන්න. එතකොට හොඳ සුපර් සොෆ්ට් දැන් මේ වලට පේනව නේද? හොඳටම සුපර් සොෆ්ට් ඩෝ එකක් ඇවිල්ලා තියෙන්නේ මේ වෙලාවේදී. හරිම අර ඉලාස්ටිසිටි එක මාරම විදිහට තියෙනවා. ඉතින් තවත් ඔයගලන්ට චූටි වෙලාවක් මේ විදිහට අනා ගන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. ඉතින් බලන්නකෝ. ඉතින් හරි දැන් මෙන්න මේ විදිහට මේ පේනව නේද? හොඳට අතට දැනෙනවා හොඳ සුපර් සොෆ්ට් ඩෝ එකක් ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ වෙලාවේදී මේ බලන්න හොඳටම තේරෙනවා. ඔයාලටත් තේරෙනවා. ඔයාලගේ අතටත් හොඳට දැනෙන්න ඕනේ. මෙන්න මේ විදිහට රවුන්ඩ් කරාම මේක හොඳට ඩෝ එකක් විදිහට හොඳට සොෆ්ට් එකට තියෙන්න ඕන. ඊළඟට අපේ බෝල් එකට අපි මෙන්න මේ විදිහට ভেජිටබල් ඔයිල් හරි ඔලිව් ඔයිල් හරි එහෙම නැත්නම් බටර් චුට්ටක් හරි ගාලා මේ බෝල් එක ඇතුළට චුට්ටක් බටර් මේ තෙල් ටිකක් ගා ගන්න ඕනේ. තෙල් ටිකක් ගාලා අපේ බෝල් එකක් දාලා බෝල් එක උඩටත් අපි තෙල් චුට්ටක් ගා ගන්නවා. මොකද නැත්තම් මේක පිපෙනකොට උඩ පොඩ්ඩක් රෆ් වෙලා නිකන් හරි ඝනකම් වේගන එනවා. වේලෙන්න ගන්නවා අපේ ඩෝ එක. එහෙම වේලුනොත් අපේ ඩෝ එකේ නියම පදම අපිට ගන්න බැරි වෙනවා. රස නැතුව යනවා. ඊට පස්සේ මේ විදිහට හොඳ රෙදි කෑල්ලකින් වහගෙන අපි මේක ඩබල් සයිස් වෙනකන් තියලා තියන්න ඕනේ. පැය ඔයගොල්ලෝ ශීත රටක නම් ඉන්නේ පැය 2ක් විතර යයි. උණුසුම් රටක නම් ඉන්නේ පැයෙන් විනාඩි 45න් මේක ඩබල් සයිස් වෙලා ඒවි. දැන් මේ මම පැය එකමාරකට විතර පස්සේ මොකද මම ඉන්නේ ගොඩක් සීතල රටකනේ. ඉතින් මට පැයයි විනාඩි 10ක් විතර ගියා මේක හොඳට ඩබල් සයිස් වෙලා පිපිලා එන්න. ඊට පස්සේ අපි මේකේ තියෙන එයා බබල් ටික මෙන්න මේ විදිහට අතින් හොඳට තෙරපගෙන අයින් කරගන්න ඕනේ එයා බබල්ස් ටික. ඊට පස්සේ අපි මේක අපිට ඕන කරන ප්‍රමාණයට කපා ගන්න අපි මේ විදිහට පොඩ්ඩක් තුනී කරලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ කට එකකින් මේ වගේ රවුන්ඩ් කට එකකින් ඕගොල්ලන්ට ඕන කරන ප්‍රමාණයට මේක කපා ගන්න කොච්චර ප්‍රමාණයකට ඕනේද කියලා. දැන් මම මේ ගත්ත ප්‍රමාණයෙන් මට කිඹුලා බනිස් 6ක් හදා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ බලන්න මේ ප්‍රමාණයට ඕන කරන ෆුලි ඩෝ එකේ ප්‍රමාණයටම කොච්චරක් ඕනේද කියලා. මට මතක විදිහට මෙතෙන්ට ග්‍රෑම් 100ක් ඒ වගේ ප්‍රමාණයක් ඩෝ එකකට සෙට් වුණා. ඉතින් ඒ විදිහට මෙන්න මේ වගේ ඔයගොල්ලෝ ස්කේල් එකක තියලා හරියට බලන්න. ඒ කියන්නේ අර අපි හැම බෝලයක්ම එක සමාන ගානට ගන්නේ. එතකොට අර ලොකු ප්‍රමාණයක් ලොකු වෙනවා, ප්‍රමාණයක් පොඩි වෙනවා. එහෙම අර එක එක සයිස් වල කිඹුලා බනි සිටින්නේ නෑනේ. හින්දා තමයි අපේ ප්‍රමාණයට ගන්න. ඊට පස්සේ ඔන්න ඔය වගේ අර සර්ෆේස් එකේ තියලා මේ බෝල මෙන්න මේ වගේ රවුන්ඩ් කරගන්න. ඒ රවුන්ඩ් කරගත්තාම හොඳට අර රවුන්ඩ් එක හිටිනවා. යට හොඳට ඒ බෝල මෙන්න විදිහට බෝල් කරගත්තාම යටට හොඳට බෝල හිටලා මෙන්න විදිහට රවුන්ඩ් කරගත්තාම ගානට හිටිනවා. දැන් අපි මේක බෝල කරගෙනත් තව විනාඩි 45ක් විතර මේක ඩබල් සයිස් වෙන්න තියා ගන්න ඕනේ. හරි ඊට පස්සේ අපි මේ විදිහට අපේ ට්‍රේ එකට බටර් හරි ඔයිල් හරි චුට්ටක් ගාගෙන බෝල ටිකත් වෙනම තියාගෙන ඒ බෝලවල පොඩි පරතරයක් තියන්න. මොකද ඒ පරතරේ තියන්න කියන්නේ බෝල පිම්බෙනකොට අර එකට ඇලෙන්න බලනවනේ මේ ටික තව ටිකක් හොඳට පිපෙනවන් ඉන්නේ හින්දා. තෙල් ටිකක් මේ බෝලවල උඩිනුත් ගාන්න ඕනේ. මොකද නැත්නම් ඒවත් ආපහු අර වගේම තෙතමනේ අඩු වෙලා පොඩ්ඩක් උඩ වේලෙන්න බලනවා. ඒක නිසා හොඳට තෙල් ටිකක් චුට්ටක් ගොඩාක් නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයක් තෙල් ගාගෙන මෙන්න මේ විදිහට ආපහු ටිකක් තෙත මාතු කරපු රෙදි කෑල්ලක් අරගෙන රෙදි කෑල්ලකින් වහලා තව විනාඩි 45ක් විතර මේක වහලා තියා ගන්න ඕනේ.
ඕගොල්ලෝ අර විදිහටම තමයි සීත රටක නම් චුට්ටක් වෙලා යාවි. උණුසුම් රටක නම් ගොඩ වෙලා යන එකක් නැහැ මේක පිපෙන්න. මේක ඩබල් සයිස් වෙනකම් අපි තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි පොඩි පෑන් එකක් අරගෙන එකට අපි සීනි දාගන්න ඕනේ. සීනි මේස හැඳි 2-3ක් විතර දාගෙන එකට වතුර කප් කාලක් විතර දාලා අපි අර sugar syrup එක හදාගන්න ඕනේ. කිඹුලා බනිස් එකේ උඩ ගාගෙන සීනි ටික එකතු කරගන්න නිසා. මේක මෙන්න මේ විදිහට චුට්ටක් වෙලා විනාඩි 10ක් 15ක් විතර තියෙනකොට බොබුලු දාලා අර සීනි ටික හොඳට වතුර එකේ දිය වෙලා sugar syrup එක හැදෙනවා. ඉතින් ඕනම කෙනෙක් මං හිතනවා sugar syrup එක හදන්න දන්න එක හරිම ලේසි. සීනි වතුරයි දාලා මද ගින්දරේ චුට්ට වෙලාවක් බුබුලු වෙනකන් සීනි ටික හොඳට රත් වෙලා ටිකක් වෙලා තිබ්බනම් ඇති කැරමල් කරගන්නවා නෙමෙයිනේ අපි සීනි සිරප් එක තමයි මේ හදාගන්නේ. එතකොට චුට්ටක් මෙන්න මේ විදිහට. ඉතින් ඕගොල්ලෝ හැඳි ගගා මේක චුට්ටක් බලන්න විනාඩි 10ක් 15ක් විතර යනකොට මේ සිරප් එක හැදෙනවා. මෙන්න මේ විදිහට බුබුලු වෙන මට්ටමේදී ඒක ගන්න ඕනේ එළියට අපි. ඊට පස්සේ අපේ බෝල ටික දැන් ඩබල් සයිස් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකෙන් අපේ වියන් රෝල් එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මේ වගේ බෝලයක් අපේ අර සර්ෆේස් එකේ තියලා හොඳට මේ වගේ තුනී කරගන්න ඕනේ චුට්ටක්. තුනී කරගෙන ඊට පස්සේ අපේ වියන් කියන්නේ එක නිකන් ත්‍රිකෝණ හැඩයකට වගේ වෙන්න තුනී කරගන්න ඕන. රෝලින් පින් එකකින් චුට්ටක් මේ විදිහට උඩට අර දෙපැත්ත නිකන් වියන් රෝල් එකේ හැඩේ ගන්න නිසා මෙන්න මේ විදිහට හදාගෙන ඒක අපිට පල්ලෙහා ඉඳලා මෙන්න මේ වගේ උඩට රවුම් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් බලන්නකො කොහොමද ඒක හදාගන්නේ කියලා. ඊළඟට අපේ වියන් රෝල් ටික ඔක්කොම අර විදිහට හදාගෙන මෙන්න මේ වගේ තැටි දෙකකට තෙල් හරි බටර් හරි ගාගෙන අපි තියාගන්නවා. තියාගෙන මේකත් අපි ආපහු අර පිරිසිදු තෙත මාතු කරපු රෙදි කෑල්ලකින් වහලා තව විනාඩි 45ක් එහෙම නැත්නම් පැය භාගයක් වගේ මේක ඩබල් සයිස් වෙනකම් තියාගන්න ඕනේ. අපේ බේක් කරන්න දාන්න කලින්. ඉතින් අපි බලමුකෝ කොහොමද මේක ඩබල් සයිස් වුණාම කියලා. හරි මේ බලන්නකෝ දැන් ඩබල් සයිස් වුණාම මේක අර තිබ්බට වඩා ප්‍රමාණය ලොකු වෙලා තියෙනවා. දැන් අපි මේක උඩින් sugar syrup ටික ගාගෙන මේකට සීනි උඩින් දාගෙන අපේ බේක් කරන්න යන්න තමයි හදන්නේ.
හරි සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් කරපු oven එකේ අපි මේක විනාඩි 20ක් විතර බේක් කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ oven එකෙන් oven එකට ඒකේ ප්‍රමාණවල වෙනස් වෙන්න පුළුවන්. මගේ oven එකේ නම් විනාඩි 25ක් විතර ගියා බේක් වෙන්න. ඉතින් මේ බලන්නකෝ අන්තිමට මගේ කිඹුලා බනිස් වල රස පාට මේක හරිම රසයි, හරිම සොෆ්ට්, කඩේ ගන්නේවටත් වඩා පුදුමාකාර රසයි. ඉතින් මම විශ්වාස කරනවා ඔයගොල්ලොත් ගෙදර හදලා බලලා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දායි කියලා මේක කොහොමද රස කියලා. ඉතින් එහෙනම් ඊළඟ සතියේ තවත් රසවත් රෙසිපි එකකින් හම්බෙනකන් අදට මම ගිහින් එන්න. ඕගොල්ලොත් අනිවාර්යෙන් කිඹුලා බනිස් ගෙදර හදලා බලන්න. කඩෙන් ගන්න එපා. හරිම රසයි ගෙදර හදද්දී. පිරිසිදුයි රසයි දෙකම තියෙනවා අපි කඩෙන් ගන්නේවට වඩා. ඉතින් එහෙනම් ඕගොල්ලොත් හදලා බලලා අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න කොහොමද රසට ආවද කොහොමද කියලා. අදට ගිහින් එන්නම්. බයි.